සභා මන්ත්‍රීවරයෙක්ගේ නිවස වැටලුවා නාකොටික් එකෙන්. නාකොටික් එකෙන් නිවස වැටලුවා. මං හිතන්නේ පළාත් සභා මන්ත්‍රීවරයෙක්ගේ නිවසට යාවි කියලා නාකොටික් එකෙන් ආණ්ඩුවේ පළාත් සභා මන්ත්‍රීවරයෙක්ගේ හොඳම සාක්ෂි සහ තොරතුරු නැතුව බෙල්ල ගහලා යන වැඩක් නේ. නමුත් එතෙන්ට ගිහලා වැටලුවා. වටලා පැය දෙකකට පස්සේ මොකද්ද වුනේ? ජනාධිපතිවරයා හෙලිකොප්ටරකින් ඒ ගෙදර ගියා. ගිහිලා ඌව බදා වැළඳගත්තා. වැළඳගෙන මොකද්ද නාකොටික් එකට කියන්නේ? ඔව් අපේ බඩු අල්ලන්න එපා කියලා. නිමල් ලන්සා මහතාගේ නිවසට ජනාධිපතිතුමා පැමිණෙන අවස්ථාවේ මැති ඇමතිවරුන් ආධාරකරුවන් ඇතුළු විශාල පිරිසක් එහි රැස්ව සිටියා. නිවස අසල මාර්ගයේද ජනතාව රැස්ව සිටි අතර අවට ආරක්ෂාවද තර කර තිබුණා. ජනාධිපති මාධ්‍ය අංශය පැවසුවේ ජනාධිපතිතුමා කළ විමසීම් අනුව නිමල් ලන්සා මහතා අදාළ සිද්ධිය පිළිබඳව කරුණු පැහැදිලි කළ බවයි. මේ සිද්ධියත් සමග තමා අපහසුතාවට පත්ව සිටින බව පැවසූ ලන්සා මහතා සාධාරණ පරීක්ෂණයක් කරන්නැයි ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටි බවද ජනාධිපති මාධ්‍ය අංශය සඳහන් කළා. ජනාධිපතිතුමා පවසා ඇත්තේ ඒ සම්බන්ධයෙන් සොයා බලන බවයි. පොඩි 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 පොඩි. ඊයේ විශේෂ කාර්ය බලකායන් ඇවිල්ලා මගේ නිවස මගේ මට හිතවත්ව දේශපාලනයේදී උදව් කළ ව්‍යාපාරික මාතෘ අය දෙනෙක්ගේ නිවස එක වෙලාවෙම සර්ච් කළා. නමුත් අද පත්තරේ මං දැක්කා විශේෂයෙන් මේ මත්කුඩු සහ මේ වෙපන් හොයන්න මේගොල්ලෝ ආවා. ඊයේ ඒගොල්ලෝ එහෙම දෙයක් කිව්වේ නෑ. ඊයේ ඒගොල්ලෝ කිව්වේ පැහැදිලිවම බට් වාහන තියෙනවා ඒවා පරීක්ෂා කරන්නයි ආවේ කියලා. ඉතින් අතිගරු ජනාධිපතිතුමාත් ගරු ආර්ථික අමාත්‍ය බැසිල් රාජපක්ෂ මැතිතුමන් මට පොරොන්දු වුණා සාධාරණ පරීක්ෂණයක් මේක පිළිබඳව කරනවා කියන එක. ඒ නිසා මං ඒ ගැන විශ්වාසය තියලා මේ අපේ ජනතාවට විසිරී යන්න කියලා කියනවා. අත්අඩංගුවට ගන්න දෙයක් මගේ ගෙදර තිබ්බේ.